හයි හයි ගොසිප් ෆෑන්ස්, අද මං ඔයාලට අරන් ආවේ චිකන් චීස් පයි එකක්. ඇත්තටම මම මේක හදන්න දැනගෙන හිටියේ නෑ. හදන්න හිතේ පොඩි නර්වස් ගතියකුත් තිබ්බා. මොකද මීට කලින් අපි try කරලා නැති නිසා. ඒ වුණාට මම Facebook එකේ වීඩියෝ එකක් දැකලා තමයි මේක try කරලා බලන්න ඕනේ කියලා හිතුවේ. ඉතින් මම ඒ වීඩියෝ එක ඔයාලට මෙන්ෂන් කරන්නම් අපේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ. ඔයාලට try කරලා බලන්න පුළුවන්. ඇත්තටම මම මේක හිතුවට වඩා බේක් කරලා ආවට පස්සේ හොඳ ක්‍රන්චි ගතියට තිබ්බා. කාපු පළවෙනි කටින්ම තේරුණා යේ මම හොඳ වැඩක් කරා කියලා. මොකද සමහර වෙලාවට අපි හදන කෑම වැරදෙන්නත් පුළුවන් නේ. Nice. කොහොම වෙතත් මම මේක ටෙස්ට් කරන්න අපේ නංගිටත් කතා කරා. මොකද මගේ කටට දැනෙන දේ මන්විතාටත් දැනෙනවද දන්නේ නැහැනේ. මං හිතන්නේ වීඩියෝ එකේ තිබ්බ විදිහටම අපිට අපේ පයි එක ආවා. රහ නම් කොහොමද දන්නේ නෑ. හැබැයි ඒ විදිහටම ආවා. ඉතින් කොහොම හරි අපේ නංගිත් මේක කාලා බලලා කිව්වා හරිම රසයි, ඔයා ගුඩ් ජොබ් එකක් කරලා කියලා. ඉතින් මට හරිම සතුටුයි, මොකද මං අන්තිමේදී හොඳට ඒ කෑම එක හදපු නිසා. ඉතින් මේ විදිහට තමයි අපි චිකන් චීස් පයි එක try කරලා බැලුවේ. මේ ඔක්කොමත් එක්ක මම චාය ඩ්‍රින්ක් එකක් හදාගෙන පොඩ්ඩක් එළියට ඇවිල්ලා බැලුවා. දෙයියනේ අපිට අපේ පරිසරය කොච්චර මිස් වෙලාද කියලා මට එතකොට තමයි තේරුනේ. මේ ඉර බැහැගෙන යන හැන්දෑවක ලස්සන බලන්නකෝ. සමහර වෙලාවට අපි ලස්සන හොයාගෙන ලොකු ලොකු තැන්වලට ගොඩාක් දුරට යනවා. ඒත් අපි අවටම තියෙන පරිසරය අපිට ගොඩාක් මිස් වෙලා කියලා මට ඒ වෙලාවේ තමයි තේරුනේ. ඉතින් කොහොම හරි දවස් අවසානයේ අපි හදපු චිකන් චීස් පයි එකේ ක්ලෝස් අප් එකක් තමයි මේ තියෙන්නේ. ඔයාලත් try කරලා බලන්න.